हाँ अब रेडी हो देना दे ऐ ताम वॉशिंग मशीन के रेडी हो दान दाने दे ताम हमें सबांग कुड़ दान प्रमाण दाने नो ना हम वेंदर सिसिलिन नंदन ने दाला दें ओकात महा दयाद दबां मगे नहुआ ना मंग केला देना वाने मकात इससे लाऊने आपो भीलो अकात करा दे अने नहीं नो ना हम मटा हम तक वेंदे थी අමේ අප්පුගේ කමිස සාක්කුවේ මේ රුපියල් 500ක් තිබ්බා. ඇත්තද? බලහන්කෝ අප්පුගේ තේන නොසලකින්නේ. ඔබටම හම්බෙච්චින්ද හොඳයි ඕක. ඕක වේලලා අප්පට ගිහිලා දීපන්. ඔබට සිසිලින් නැතුව කරදරයි නේද? නෑ නෝනහම්. සිසිලින් ඕන දැන් කතා කළා? කතා කළාද? හ්ම්. හෙට එනවයි කියන්නේ. වැඩට සේරම කරගත්තානෝ. ඇත්තද? මම කිව්වා හෙට උදේම එන්න කියලා. හෙට අපිට මගුල් ගේකුත් තියෙනවනේ. උඹ එහෙනම් ওই ටික ඉක්මනට හොදලා උයන්න ගනින්කෝ. මමත් යනවා නාගන්න. තව දෙහිගෙන් මං කතා කරන වාරෙන් ඈ. මම පිට ටිකක් අතොල්ලා ගන්න. හොඳයි නෝනා. ශීලන් මාත් කොමඩ තේට මෙහෙන් යනවා ගුණපලයි ඇයි ආවේ මම මේ අප්පෝගේ රෙදි වගේ කවුද හොදි හිටියේ
අනේ පුළුවන් නම් මේ කමේ සෝදලා දාගන්න. හෙට මගුල් ගෙදර යන්න ඕනේ කියලා. දෙන්න මං හොදට දෙන්න. හොදලා වේලම දෙන්නම්කෝ. දැන් හෙට අපි මගුල් ගෙදර ගියපුවාම සිලනගා තනියමනේ. සිසිලින් නැන්ද හෙට උදේට එනවා කිව්වනේ. හරි ඉතින් හෙට නාවොත්. මට තනියම ඉන්න පුළුවන්. මම බයනේ. ඇයිබුණ පාරයි. මට මංගෙන බලාගන්න පුළුවන්. දැන් ගුණපාල අයියා හෙට මගුල් ගෙදර ගිහිල්ලා එනකොට මට මොනවද අරන් ගෙන්නේ? මොනවද මං ගේන්න ඕනේ? මගුල් ගෙවල් වල කේක් දෙනවනේ. එින් එකක් ගේන්න. හරි. දුන්නොත් ජේන. හැබැයි ඉතින් දුන්නේ නැත්තම් නෑ. මේ එනම එන කාර් එක පොදන් තියෙනවා. නිකන් අසනීපෙන් වගේ මොකද බිව්වේවත් නැද්ද බිව්වම් ඒක නෙමෙයි හවස් වෙලා ගුණපාලත් එක්ක ටාමට ගිහිල්ලා හොඳ ඇඳුමක් අරන් එන්නකෝ පරණේ වඳින්න ඕනන්නේ නැහැනේ ඒ මොකටද ඇයි මං පුතාට දවසක් කිව්වේ හෙට මිස්ටර් අල්මේදාගේ දුවගේ වෙඩින් එක ආ ඒකත් එහෙම මට ගෙහින් පිටින් මම අමතකුණා මම ඔන්නෝහි තියෙන දෙයක් අඳිනවා එහෙම කියලා කොහොමද හොඳ ඇඳුමක් ගන්න මං සල්ලි දෙන්න ඔයාට කැමති දෙයක් කරන්නකෝ ගුණපාලය වාහනේ හොදලා ඉවරද? ඔව්. මම ත්‍රිදි ටික හොදගන්න ආගන්න ආවා. මොකද ගුණපාලය කතා කරන්න ඇත්තේ? මට දැන් මේ වලව් එපා වෙලා තියෙන්නේ.
ඒමුකු අපුවාමට පස්සේ එහෙම එපා වෙලා පුළුවන්ද? එතකොට කොහොමද රස්සාව කරන්නේ? රස්සාවල් නම් ඉතින් මට ඕන තරමක් හොයා ගන්න පුළුවන්. මට දැන් කොහොමවත් අල්ලන්නේ නැහැ මේ අප්පුගේ වැඩ. හේතුවක් නැතුවත් ඔහි උරවගෙන ඉන්න. උරවනවා? ඒ ගුණ පළයියට පේන හැටි වෙන්න ඇති. පේන හැටි නෙමෙයි. අප්පෝ කැමති නැහැ මම මේ ශීලත් එක්ක කතා කරනවට. එමුකෝ? දවසක් මගෙන් අහනවා. ඔය තරම් මොනවද උඹට ශීලත් එක්ක තියෙන කතා කියලා. මොනවා? එහෙම ඇහුවද? ඇහුවනේ. අනේ මන් දන්නේ ගුණපාලයි. මට නම් මේව තේරෙන්නේ නැහැ. ඔව්. උඹට මොකුත්ම තේරෙන්නේ නැහැ. මේ ඔක්කොම නගාගේ වැරදි. මගේ වැරදි? ඒ මොකද්ද? ඇයි තින් නගා මට වචනයක් දීලා තිබුණා නේ ඉවරයි. හරි. මං වචනයක් දීලා තිබුණා නම් ගුණපලයි මොනවා කරන්නද? මොනවා කරන්න? අපට දෙයක් කනලා නගාව මෙහෙන් මං අරයි යනවා. ගුණපලයි කලබල වෙනවා වැඩි. මං නම් ඕකට කැමති නෑ. අනිත් එක කොහොම කරන්න පුළුවන් වැඩද? මොකද කරන්න බෑ. ඒකම එදාට බලා ගන්නකො. ඇත්තම නගා මොකද කියන්නේ? නගා කැමතිද මාත් එක්ක මෙහෙ යන්න? අනේ ගුණපාලයි මම මුලිනුත් ඔයාට කිව්වානේ. මගේ අම්මා තාත්තා ගෙන්නහම මං ඒ වගේ තීරණයක් ගන්න නෑ කියලා. අනිත් එක මම ඔය පැනල යන වැඩවලට මං කොහොමත් කැමති නෑ. ඒ දේවල් ඒ වගේ පිළිවෙලට සිද්ධ වෙන්න ඕනේ. ඔව්. බලාගෙන හිටපන්. හරි පිළිවෙලට සිද්ධ වෙයි. ගුණපාලය කලබලුණු වී ඉන්නකෝ. මේ සතිය මට ගෙදර ලියුමක් එයි. එතකම් පොඩ්ඩක් ඉවසන්න ගුණපාලයි. හරි මම මේ ටික දවසක් ඉවසන්නම්කෝ. මං එහෙන යනවා ගුණපාලයි. කෑම ටික මේසෙට යවන්නත් තියෙනවා. ගුණපාලයි එහෙනම් නාගෙන එන්නකෝ.
ශීලා නෝනා තාම නිදිනා නේද නෑ නෝනා අපට කෝපි එකක් ඉල්ලනවා තාම අපෝ පාඩම් කරනවා මං ගිහින් දෙන්න නෝනා ඔබ එන කෝපි එක ගිහින් දෙලා නිදාගනිපු නෝනා හම්බත් ගිහින්නද දැන් මට එපා මං කෝපි මට හොඳටම නිදිමතයි කෝපි බුගොන් නිදිමත නැතුව යනවා මගේ එන්න මයි යනවා හරි නෝනා